Step one, wake up early, gonna rise with the sun. ඉතින් යාළුවනේ ඔයාලට කොහොමද? අද හරියටම සතියේ දවසක්. ඔයාලා බලන්න ඇති මම මේ දවස් ටිකේ බ්ලොග් එකක් ගෙනාවේ නැත්තේ ඇයි කියලා. මම ටිකක් අසනීපේ හිටියේ. මට හෙම්මිරිසාවයි උණ හැදිලා මේ දවස් ටිකේ කිසිම දෙයක් කරගන්න බැරි වුණා. හැබැයි මං ජොබ් එකට ගියා එක දවසක් නිමාඩු අරගෙන. නමුත් ගොඩක් අවස්ථාවකම මහන්සි නිසා මට ඔයාලට බ්ලොග් එකක් නම් ගන්න බැරි වුණා. ඉතින් අද හවස අසනීපෙල චුට්ටක් හොඳයි. ඉතින් අද හවස ලැබ් එකට ගිහිල්ලා ඇවිල්ලා හවස් හරිය ගොඩක් මහන්සි. ඉතින් මං ඉස්සරට කිව්වා මට ගොඩක් ටයර්ඩ් අද. මට ගොඩක් මහන්සි. ඉතින් අද අපි රෑ කෑමට මොකද කරන්න කියලා. ඉතින් ගොඩක් මහන්සියලා අපි දවස්වල ඉසුරු කියන්නේ ඔයාට ගොඩක් මහන්සි නිසා අපි එළියට ගිහිල්ලා මොන හරි කමුයි කියලා. ඉතින් ඒක නිසා ඉසුරු කිව්වා එහෙනම් අපි ඔයා කැමති තැනකට ගිහිල්ලා අපි අද රෑට කෑම කමු කියලා. ඉතින් ඔන්න ඒ විදිහට තමයි අද අපේ vlog එක ආරම්භෙන්නේ. අද අපි දෙන්න යනවා කිම්බුලාවල තියෙන කුට්ටි ස්ට්‍රීට් එකට. ඒකෙදි ගොඩාක් කෑම තියෙනවා. ඇත්තටම හරිම රසයි එතන. මම එකපාරකුත් එතනින් කෑවා. දැන් අද අපි දෙන්න යන්නේ මේ කිඹුලාවල කුට්ටි ස්ට්‍රීට් එකට. ඉතින් අපි එතනට කියලා බලමුකෝ මොනවද තියෙන රස කෑම කියලා. ඒ අනාසේ එකපාරටම වැස්සක් ඇවිල්ලා අපේ ඇඳුමුත් දෙමුණා. අපි ආපහු බෝඩිමට ඇවිල්ලා ආපහු සැරයක් තමයි දෙපණි පාර අපි අපේ ගමන ගියේ. ඉතින් මේ වැස්සත් මහ වෙලාවකට වදයක්. දැන් ඉතින් අපි මේ යන්නේ කිඹුලාවල කුට්ටි ස්ට්‍රීට් එකට. Rasanya අපි දෙන්න ඇවිදලා අලියක් විතර ලොකු සබ්මැරින් එකක් ගත්තා. ඊට පස්සේ අපි දෙන්න මේ සබ්මැරින් එකත් එකට බෙදාගෙන කෑවා. තව තියෙනවා සොසේජස් කෝරක් තියෙනවා. බඩේනුත් තියෙනවා. බඩේනුම පුච්චපුවා. දැන් කාලා ඉවරලා අපි දෙන්න ආපහු යන්න තමයි පිටත් වෙන්නේ. තව පළතුරු ගන්නත් ඕනේ. මගින් හම්බුනත් පළතුරු ගන්නවා. මෙන්න මෙතන හම්බුණා අපිට රසම රස බීම තියෙනවා. මෙතන දොඩම් තියෙනවා, ෆැෂන් ෆෘට් තියෙනවා. ඉතින් අපිට හිතන ෆැෂන් ෆෘට් එකක් බොන්න. ඉස්සර තාස නිසා අපි මෙතන නැවතිලා ෆැෂන් ෆෘට් එකක් බිව්වා. ආපහු අපි අපේ ගමන යනවා. දැන් අපි කිඹුලාවල ෆුට් ස්ට්‍රීට් එකට ඇවිල්ලා අපි ආපහු නැවත යන්න තමයි හදන්නේ. හරිම රසයි එතන කෑම ටික මිල නම් වැඩි. ඒ වුණාට හරිම රසයි පිරිසිදුයි. ඔයාලා ආවොත් මෙතනින් අනිවාර්යෙන්ම කාලා යන්න අමතක කරන්න එපා. ඔන්න ඉක්මනටම අපි ගෙදර ආවා. අපි එනකොට රෑ 9ක් පහ වෙලා. ඉතින් හෙට උදේට කෑම ගෙනියන්න ඉසුරුට මොන හරි හදලා තියාගන්නත් ඕනේනේ. ඉතින් ඉක්මනට චිකන් ටිකක් හැදුවා. මම මේ චිකන් ටික හදන්නේ වෙනස් විදිහකට. චුට්ටක් බලන්නකෝ චිකන් ටික මිරිසට හදන්නේ. හැබැයි දවස් දෙකක් වුණත් මේ විදිහට හැදුවොත් තියාගන්න පුළුවන්. ඉතින් චිකන් ටිකක් අංකාලා හදලා ඉවරලා අද vlog එක අවසන් කරන්න තමයි හදන්නේ යාළුවනේ.